ඒ මනුස්සකමක් ලබන්න කොයිතරම් පිනක් කරන්න ඕනද? අන්න ඒ මනුස්සකම ලබපු අපි මේ අහිංසක කිරි අම්මලගේ, මේ අහිංසක ගවයගේ, මේ පුංචි පැටියගේ මේ ජීවිතවලට නැවත ජීවිතය ලබා දෙන්නට මේ පියල් ගුණසේකර අනුස්මරණ පදනමේ මේ සාමාජිකයන් එකතු වෙලා තමන්ට කැමති මුදලක් මෙතනට පරිත්‍යාග කරන්න පුළුවන්. නෑ නෑ නම ලියන්න මේ. තමන් 1000ක් ගෙනල්ලා රුපියල් 50ක් මෙතනට පරිත්‍යාග කරත් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නංගි නම ලියන්න. පිනක් කියන්නේ එකයි. රුපියල් 50ත් එකයි, රුපියල් 10ත් එකයි. නම ලියන්න සතෙන් සතෙන් ඒ රුපියලෙන් රුපියල මේ පින්කමට උදව් කරන වෙලාවේ හිතන්න ඕන ඒ පින්කමට උදව් කළා. ඒ උදව් කරපු සෑම මනුෂ්‍යත්වය දන්න නම ලියන්න අයියේ. උසස් මනසක් ඇති මිනිස්සුන්ට මං නැවත වරක් මේ පුරවරයට ආපු තමුන්නාන්සේලාට ඒ තමුන්නාන්සේලාගේ ප්‍රාර්ථනා කරන්නා වූ ඒ සෑම අදහසක්ම කරදරයකින් තොරව ඉෂ්ට වෙන්න ඕන කියලා මොකද උදව් කළා. මේ පණිවිඩය දෙන්න ඕන. තමන්ගේ ගමට ගිහිල්ලා ගමෙන් ගම දොරින් දොර මේ වගේ පින්කමක් කරන්නේ වෙන කොහෙවත් නෙමෙයි. දකුණු ලක ඒ අභයදාන පින්කම.